ආයුබෝවන් ශ්‍රී සුබ දැසනක්. මගේ ජීවිතේ මහා විශාල පරිවර්තනයක් කරපු ආදරණීය සහෘදයාණනි, මගේ ජීවිතේ මහා විශාල වෙනසක් කරගත්තා. ඔයත් එක්ක මගේ ජීවිතේ ලොකු ගමනක් ගිහිල්ලා හරිම ආදරණීය ඔයා මාව පරිස්සම් කරා, මාව ආරක්ෂා කරා. ඒ ආදරය, ඒ රැකවරණ හැම මොහොතකම මට දුන්නා. සාමාන්‍ය විදියට මාව අසරණ කරලා, මාව රස්තියාදු කරලා, මාව මගේ කාලේ නාස්ති කරලා මට වද දෙන දශමික දෙයක් කිසි දවසක මට ඔයාගෙන් වුණේ නෑ. හරිම ආදරණීය විදියට ඔයා මාව පරිස්සම් කරා, මට ආදරය කරා, මාව එක්කගෙන ගියා. මිනිස්සෙක් සතෙක් සිව්පාවෙක් අනතුරක් නොකර පුදුම ආදරණීය විදියට මාත් එක්ක හිටියා. මගේ ජීවිතේ පටන් ගත්ත ගමනේ හාස්කම්ම වර්ෂ ගණනාවක් මම ඔයත් එක්ක. මං දන්නවා ඔයත් කැමති මං දවසක ගොඩක් ඉහළින් වැජඹෙනවට. මාත් කැමති මටත් වඩා ලස්සනට ඔයා සතුටින් කොහේ හරි තැනක හොඳට ඉන්නවට. අද ඔයා යන්නේ බේරුව අම්බලන්ගොඩ ආදරණීය සහෘදයෙක් ළඟට සහන් අයියා. එයා අද ඔයාට අලුතෙන් බැටරි එක ABS හැමදේම අලුතෙන්ම එකතු කරලා එයාගේ පවුලේ පාවිච්චියට ගන්නවා කියලා මට පොරොන්දු වුණා. මටත් වැඩි ආරක්ෂාවක් ආදරයක් ලැබෙන නිසා මට පුදුම සතුටුයි. තව බොහෝ කාලයක් ඒ මනුස්සයත් එක්ක ජීවත් වෙන්න පුළුවන් පරිසරය පාර ඔයාට හැදෙනවා. ස්තුතියි මෙච්චර කාලයකට මං ළඟ ඉඳලා මාව ආරක්ෂා කරමින් මට දුන්නු හයියට, මට දුන්නු ආදරයට. ජීවිතේ අපි බොහෝ ආදරෙන් සමහර වෙලාවට අර පරිස්සම් කරන හැම දෙයක්ම තව කෙනෙකුට ඉලක්කයක්. ඔයා යන්නේ එහෙම කෙනෙක් ළඟට. ඒ මහත්තයා, ඒ දරුවෝ, ඒ පවුල හොඳට ආරක්ෂා කරගෙන ඒ අයගේ ජීවිතේ ඒකාලෝක කරන්න පුළුවන් මාර්ග ආරක්ෂාව දෙන්න. ඒ ගමන ඒගොල්ලෝ එක්කගෙන යන්න. කිසි දවසක මහා මගේ ඒ අතරමං කරන්නේ නැතුව, තව කෙනෙකුට අනතුරක් කරන්නේ නැතුව හරිම ආරක්ෂාකාරීව එයත් එක්ක මේ ගමන යන්න. බොහොම ස්තුතියි වර්ෂ ගණනාවක් මාත් එක්ක ඉඳලා මගේ ජීවිතේ මට දුන්න හයියට ආදරයට. කවදා හරි දවසක සජිත් වන්නිනායක මේ ලෝකේ ලොකු තැනක ඉඳී. එදාට ඔයත් සතුටු වෙයි, ඔයත් ආඩම්බර වෙයි මේ මනුස්සයත් එක්ක මං ජීවත් වුණා, මේ මනුස්සයත් එක්ක මම ගියාන කියන සිතුවිල්ල විශ්වයට දැනේ. මිනිස්සුන්ට හිත් පිත් නැති වුණාට සමහර වෙලාවට වාහන වලට හිත් පිත් තියෙන වගේ දැනෙන අවස්ථාවන් ඕන තරම්. මේ විශ්වය මාව හරියට ආරක්ෂා කරා, මට හරියට ආදරය කරා, මාත් එක්ක හිටියා, මං ළඟ හිටියා. මට ඒ ආදරය රැකවරණය නොඅඩුව දුන්නා. ඒ නිසා අද දවසේ ඔයා යන ගමන, ඔයා යන්නේ දකුණට, ඒ ඈත් එක්ක ඉතාම යහතින් සුවපත්ව ශක්තිමත්ව ආදරණීය ගමන යන්න බොහෝ කාලයක් හරිම ආදරෙන් බැඳීමෙන් මගේ සාර්ථකත්වයේ අසම සම ගමනේ මං ළඟ හිටියා. මට හයිය දුන්නා. ස්තුතියි, ආදරේ. මේ මහා විශ්වය නිරන්තරයෙන් මට මුණ ගැස්වන්නේ සුපිරි මිනිස්සු, සුපිරි වාහන, සුපිරි හදවත්. හැබැයි මේ එන්ජින් එක ඇතුලේ හදවතක් තියෙන බව මට දැනුණා. මේ එන්ජින් එක ඇතුලේ ආදරණීය මොලයක් තියෙන බව මට හැඟුණා. ඒ විශ්වය දුන්නු ආදරය ආරක්ෂාව. ස්තුතියි. සමුගන්නවා අදට. අය කවදා හරි දවසක මුණ ගැහෙවි. මහපාරෙන් කොහේ හරි තැනක අපි එදාට කතා කරමු. එදාට අපි නැවත මුණ ගැහෙමු. මේ වාහනේ යන හැම මොලයක්ම ආරක්ෂා කරන්න. ඒ මොළ වලට මට වගේ ජීවිතය දිනන්න පුළුවන් පාර පෙන්නන්න, හවුහරණ රැකවරණය දෙන්න. ස්තුතියි මගේ ෂැගි. ස්තුතියි. ආදරේ, තෙරුවන් සරණයි. පරිස්සමෙන් යන්න, යහතෙන් ඉන්න. අපි ආපහු මුණ ගැහෙමු. ආදරේ ගොඩක්.